website එකට ගිහිල්ලා තියෙන්නේ. website එකේ තියෙනවා මෙන්න මෙතන report කියලා එකක්. report එකට ගියාට පස්සේ මේ විදිහට one පැත්තේ තියෙනවා diagnostic static කියලා එකක්. ඒකට ගියාට පස්සේ එතන තියෙනවා ACC report කියලා එකක්. ACC report කියන එකට ගිහිල්ලා device ID කියන එක තියෙනවා. ඒ කියන්නේ වාහන දෙක තුනක් මේ account එකට add කරලා නම් තියෙන්නේ අපිට ඕන වාහනේ මෙතන select කරන්න ඕනේ. සම්පූර්ණ වාහනයක් select කරනවා. ඒකල මෙතන තියෙනවා start time කියන එක. මෙතනින් ස්ටාර්ට් කරන්න ඕනේ ටයිම් එක. ඒ කියන්නේ මට ඕනේ දැන් ඊයේ උදේ 8 ඉඳලා උදේ 10 වෙනකම් මේ එන්ජින් ඔෆ් එක බලාගන්න. එතකොට 26 වෙනිදා විතර සිලෙක්ට් කරන්න දිනේ. මේ ටයිම් එක කියන තැන මම දෙනවා උදේ 8. 8 කියන එක දීලා මම ඕකේ කරනවා. ඊළඟට එන් ටයිම් එක තියනවා. එන් ටයිම් එක මට ඕනේ 26 වෙනිදා 10 වෙනකම්. හරි. 10 සිලෙක්ට් කරා ඕකේ කරා. ඒකට query කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට report එකක් එනවා. එතකොට ඒකේ පෙන්වනවා ACC status එක මේ ඕක ඔප්පේ කියනවා. ඒ කියන්නේ මේක පළවෙනි එක ගණන් ගන්න බා එක අද එක පෙන්නන්නේ. දෙවෙනි එක ටර්න් ඔන් වෙලා තියෙනවා එන්ජින් එක 8:49ට. ඒකලා අය 8:50ට ඔෆ් කරලා දිනවා. මේක මේ වාහනයක් හින්දා ඔන් වෙනවා ඔෆ් වෙනවා ඒක නිසා මේ එක ළඟ පෙන්නන්නේ. ලොකෝ මේ ජීටි බ්‍රේක් වගේ නැහැ කියලා වැඩ කරන නිසා මෙච්චර මේ data ප්‍රමාණයක් එන්නේ නැහැ. එන්ජින් නම් එක මේ විදිහට වෙනවා. අය ඔෆ් එක 12:26 8:50ට ඔෆ් කරලා දිනවා. පයිපනායි හිටියා රිලිස්ටේ මේක බලා ගන්න බැහැ මේ එක ළඟ ඔන්න ඔෆ් වෙලා තියෙනවා. මම ඉල්ලත්තත් මම දැන් අද report එක බලගෙන ඉස්සරහින් එන්ජින් එක ඔන් කරලා තියෙනවා 8:29ට. අය ඔෆ් කරලා තියෙනවා 8:38ට. එතන මෙතන විනාඩි 9ක් ඔන් එකකින් ලැබෙනවා. අය ඔෆ් කරලා තියෙනවා 8:38ට. ඒ කියන්නේ මේ ටයිම් එක මෙතන ඇවිල්ලා තියෙනවා. ඒකලා අය ඔන් මේ ඔන් කරලා තියෙන්නේ 39:41ට. අන්න ඒ විදිහට මේ විදිහට බලා ගන්න පුළුවන්.